everyone and welcome back to my YouTube channel everyone. ඉතින් කලින් වීඩියෝ එකේ මම වනවටු වල පෝට් විලා කියන සිටි එකට එනවා පෙන්නවා. ඉතින් මේ වීඩියෝ එකේ මම පෙන්නන්නේ තව මොනවද මම පෝට් විලා වල කරේ කියලා. ඉතින් මම අද යන්නේ දියැලක් බලන්න. දියැල කිහිපයක් බලන්න. ඉතින් මෙන්න මේ වගේ පබ්ලික් බස් එකක නැගලා තමයි මම යන්නේ. බලමු කොහොමද ඒ දියැල තියෙන ඒරියා එක කියලා. මම දැන් ඇවිල්ලා ඉන්නේ මෙලේ කැස්කේඩ් එක බලන්න. ඉතින් ඒක දියැලක්. මං හිතුවට වඩා ගාණ අඩුයි බස් එකට. Vanuatu 150යි ගත්තේ. ඒ කියන්නේ ඩොලර් එකක් දෙකක් වගේ. ඩොලර් දෙකක් වගේ. දැන් මම waterfall එක නම් ගන්න එක ඔස්ට්‍රේලියානු ඩොලර් 30ක් වුණා. ඒ වුණාට ඒක ලස්සනයි මං හිතන්නේ. දැන් ඒ waterfall එක තියෙන පැත්තට තමයි මං ඇවිදගෙන යන්නේ. ඉතින් මම විතරයි මේ මුළු ඒරියා එකේම ඉන්නේ. යන හැමතැනකම වගේ. ඒකත් හොඳයි. විනාඩි 20ක් විතර ඇවිදගෙන ආවට පස්සේ දියැල්ල පටන් ගන්නවා. ඉතින් කියන්නේ වතුර අපිට හම්බ වෙනවා. ඉතින් එතනින් ඉඳන් මේ විදිහට දියැල්ල ඇතුළෙන්ම තමයි දියැල්ල තුලින්ම තමයි නැගගෙන යන්න ඕනේ. ඉතින් මේක තමයි ප්‍රධාන දියැල්ල. මීට අමතරව මේන මාර්ගයේ දිගටම පොඩි පොඩි දියැලි සහ ස්විමින් පූල්ස් ගොඩක් තියෙනවා. මෙලේ කැස්කේඩ් තියෙන waterfall එක ඒක මාර්ම ගතේ මොකද ඒක තියෙන්නේ දැන් ගාන කැලයක් නැද්ද ඉතින් මම මාර ආසයි වගේ කැලෑවකට ඒ වගේම තමයි ගොඩක් කුරුල්ලෝ සත්තු එහෙම ඉන්නවා කියන්නේ මාර ගතේ ඉතින් අද අපි ඇවිල්ලා ඉන්නේ මේ දියැල්ල ගොඩක් ලෝකල්ස්ලා අතර ප්‍රසිද්ධ එකක්. මෙතන ටුවරිස්ට්ලා එනවා අඩුයි. ඉතින් මෙතනට ඇවිල්ලා හිටපු ළමයි වගේක් අපිව මේක ඇතුලේ තියෙන ගුහාවක් පෙන්වන්නත් එක්කන් ගියා. මේක මාර්ම ලස්සන ලෝකල් එක්ස්පීරියන්ස් එකක්.
ඉතින් මම හිතුවා මේ දියල ළඟදී සිදුවුණ සිදුවීමක් ඔයගොල්ලොත් එක්ක බෙදා ගන්න. ඉතින් මගේ ෆෝන් එක නැති වුණා. කියන්නේ අපි ෆෝන්ස් එතන තියලා කියන්නේ මමයි මගේ ස්කච් සර්ෆින් හවුස් අපි එතන ෆෝන්ස් එක තියලා අපේ බෑග්ස් තියලා තමයි අපි දියල බලන්න ගිහින් අපි අර ගුහාව බලන්න ගියා. ඊට පස්සේ අපි පීනුවා, අපි ලන්ච් ගත්තා. මේ ඔක්කොම කරලා අපි යන්න ඇද්දි මම බෑග් එක බලද්දි ෆෝන් එක නෑ බෑග් එකේ. ඉතින් මට මාර අප්සෙට් මොකද මං ෆීජි යද්දි සිඩ්නි එයාපෝට් එකෙන් තමයි මේ ෆෝන් එක ගත්තේ. ඉතින් ෆෝන් එක නැති වෙලා කාට හරි එතන හිටපු ළමයි කරගම් කරලා. ඊට පස්සේ අපි එතන හිටිය ටිකක් වැඩිමල් ළමයි වගේකට කිව්වා මෙහෙම සිද්ධියක් වෙලා තියෙනවා ෆෝන් එකක් නැති වෙලා තියෙනවා එහෙම කියලා. ඉතින් වනුවටු වල කලින් වීඩියෝ එකේ කිව්වා වගේ ජනග්‍රහණය හරිම පොඩ්ඩයි විශේෂයෙන් පෝට් වෙලා සිටි එකේදී. ඉතින් ඒ වගේ ජනග්‍රහණය පොඩි නිසා සාමාන්‍යයෙන් මේ නැති වෙන දේවල් ඒ වගේ හොරකම් කරන දේවල් ආයෙ හම්බ වෙනවලු. මොකද ඒ ජනග්‍රහණය අතරමනේ ඔක ආයෙ කවුරු හරි විකුණනවා නම් එහෙම මේක රොටේට් වෙන්නේ. ඉතින් කොහම හරි අපි මේ ළමයි ටිකට අපේ ඩීටේල්ස් දීලා අපි ආයෙ පිට වුණා ටවුන් එකට. මට මාරම අප්සෙට්. ඊට පස්සේ මේ කොහම හරි අපි ටවුන් එකට යන ඩිංගට අර ළමයා අපිට කෝල් කරලා කිව්වා ඒගොල්ලෝගේ ගමේ ළමයෙක්ට ෆෝන් එක හොරගම් කරලා තියෙනවා. ඒගොල්ලන්ට ෆෝන් එක හම්බ වුණා. හැබැයි ෆෝන් එක ආයෙ අපිට දෙන්න ඒ ළමයි ඉල්ලනවලු මේ වටු 5000ක රැන්සම් එකක්. ඉතින් මගේ ෆෝන් එක ඒගොල්ලෝ හොරගම් කරලා මගේ ෆෝන් එක ආයෙ මට ගන්න මට ගෙවන්න වෙනවා. ඉතින් වටු 1000ක් කියලා කියන්නේ ඔස්ට්‍රේලියන් ඩොලර් 60ක් විතර. ඉතින් ඒක ගෙවලා හරි මගේ ෆෝන් එක ගන්න ලැබෙන එක ලොකු දෙයක් නේ. ඉතින් ඒ නිසා මම ඒක ගෙවලා ෆෝන් එක ගත්තා. ඉතින් මේක තමයි දෙවෙනි අවස්ථාව මම ට්‍රැවල් කරද්දි මගේ දෙයක් හොරගම් කරපුවා. මම සාමාන්‍යයෙන් හරිම කේර්ෆුල් එහෙම නරක අත්දැකීමට ලැබිලාම නෑ ට්‍රැවල් කරද්දි. වියට්නාම් වලදී මගේ බෑග් එක හොරගම් කරා මිනිස්සෙක්. ඒක තමයි කලින් සිදුනේ වගේ සිදුවීම. ඊට පස්සේ මට එහෙම දෙයක් වෙලාම නෑ මේ පාර ඇරෙන්න. ඉතින් එහෙම දේවල් තියෙනවා ට්‍රැවල් කරද්දි. ඒක මම හිතුවේ ඒ දේත් ඔකට ෂෙයා කරගන්න ඕනේ කියලා.